වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේර මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. සංසග්ග ජාතස්ස භවන්ති ස්නේහා ස්නේහන්වයං දුක්ඛ මිදං පහෝති. ආදීනවං ස්නේහජං පෙක්ඛමානෝ ඒකෝ චරේ කග්ග විසාන කප්පෝති. නයි බුද්ධික මහත්මයා සත්සරණේ නෝන මේ ඇතුළු කාරුණික වාසනාවන්ත පින්තුනි, අද මේ සැන්දෑ භාගයේ මේ නිවසේ ධර්ම දේශනාවක් පවත්වලා මේ නිවසටත් ඔබ සෑම දෙනාටම යම්කිසි ආලෝකයක් සපයා ගන්නටයි සූදානම් වන්නේ. එහිදී ටොරන්ටෝ ඉඳලා මෙහෙට මේ දවසේ මේ සතියන්තේ බුද්ධික මහත්තයාගේ ආරාධනාවෙන් එන්න ලැබුණා. ඉස්සරහට එන්න. ඉතින් මේක කාලයක් තිස්සේ බුද්ධික මහත්තයාගේ සත්සරණ නෝනගේ හිතේ තිබිච්ච හීනයක්. ඉතින් ඒක තමයි මේ ඉෂ්ට වෙන්නේ, මේ දකින්නේ ඒ හීනේ. ඒක හීනයක් තමයි අපි අලුත් ගෙදරක මේ විදියට පදිංචි වෙන එක. ඉතින් අනිත් එක තමයි මේ විදියට බෞද්ධ නිවසක කෙරෙන කුල සිරිතක් වශයෙන් ස්වාමීන් වහන්සේ නමක් වඩම්මලා මේ විදිහේ පින්කමක් සිද්ධ කරලා දැන් හෙට දානෙත් දීලා ඒ ආශිර්වාද ලබා ගැනීම පිරිස් සජ්ජායනා ආදිය මේ නිවසේදී සිද්ධ කරගන්නවා. ඉතින් මේවා අපි බොහෝම සතුටු වෙනවා, අගය කරනවා. මේ අවස්ථාවන් වලට සම්බන්ධ වෙන්නට ලැබීම වාසනාවක් විදියට හිතනවා. ඉතින් නිතරම මම කියලා දෙන දෙයක් තමයි අපි මන්දිරයක් ගත්තත් ඊට පස්සේ ගෙපලක් ගත්තත් වෙන නිවසක් ගත්තත් අපි ජීවත් වෙන්නේ ඇත්තටම අපේ මනසේ. ඒක තමයි ඒක මන්දිරයකට වඩා අන්ලිමිටඩ් තැනක්. මනස කියලා කියන්නේ හිතා ගන්න බැරි පරාසයක්. ඉතින් මේ මනස කැලි වලට කැඩිලා පීසස් වල තියනවා නම් අපිට සාමෙන් පීස් වල ඉන්න හම්බෙන්නේ නැහැ. එතකොට living in pieces, living in peace කියලා කියන්නේ දෙකක්. එතකොට අපි මනස කැලි වලට කැඩිලා යන්නේ මේක තියෙන හට ගන්නා වූ හේතු සහිතව හට ගන්නා වූ කෙලෙස් නිසා. ඉතින් බුදුහාමුදුරුවෝ මේක
ධම්මපදයේ පළවෙනි ගාථාවෙම දේශනා කරා. මනෝ පුබ්බං ගමා ධම්මං කියලා. මනස පූර්වංගම වෙලා තමයි ඔක්කොම දේවල් අපිට පේන්න, දකින්න සිද්ධ වෙන්නේ කියලා. මනස හේතුවක් කරගත්තාම, මනස ආයතනයක් කරගත්තාම, භූමියක් කරගත්තාම, නිවසක් කරගත්තාම ඒකේ තමයි වෙන්න ඕන ඔක්කොම දේවල් ටික සිද්ධ වෙන්නේ. ඉතින් අපිට සමහර වෙලාවට තේනවා මිනිස්සු ඔහේ ওই පාරේ එළවනකොට මේ හොඳට ඉන්නවයි කියලා කායිකව පේන මිනිස්සු, අතපය හොඳට තියෙන මිනිස්සු නොයෙකුත් ආකාරයෙන් දේවල් ඉල්ලන තත්ත්වයටපත් වෙලා. ඒගොල්ලන්ට එහෙම වෙලා තියෙන්නේ ඒගොල්ලන්ට මං හිතන්නේ ගයක් නැති හින්දාවත් එහෙම මොකක්වත් නිසා නෙමෙයි. ඒගොල්ලන්ගේ මනස ඒගොල්ලන්ට හරියට සර්ව් කරන්නේ නැති නිසා. ඉතින් මනස සර්ව් කරන්නේ නැහැ කියලා කියන්නේ ඒගොල්ලෝ කොච්චර හිතුවත් හොඳට ඉන්නවයි කියලා හොඳට ඉන්න මනස ඉඩ දෙන්නේ නැහැ. ඉතින් අපි දන්නවා ඔය ජැකී චෑන් කියලා නළුවෙක් ඉන්නවනේ නේ. එයාගේ දුව තාත්තට සල්ලි තියෙන හින්දා දුව බොහොම සංකර විදියට හැදිලා මේ බැංකුව වලට ඇවිල්ලා සෝෂල් මීඩියා වල කියනවා තාත්තා කිසි දෙයක් දුන්නේ කියලා. ඉතින් බැලුවහම තාත්තා කැමති නැහැ එහෙම දෙන්න. තාත්තා කියන්නේ මම මහන්සි වෙලා තමයි මං හම්බ කරගෙන තියෙන්නේ. ඕගොල්ලොන්ට එහෙම කරන්න කියලා. ඉතින් අර ඒගොල්ලන්ගේ දරුවන්ගේ මනස හැදිලා තියෙන්නේ තාත්තලට තියෙනවා ඒ හින්දා දෙන්න ඕනේ කියලා. එහෙම මනසක් ඒගොල්ලන්ටම සර්ව් කරන්නේ නැහැ. කවුරුත් ඒක අගය කරන්නේ නැහැ. ඉතින් ජැකී චෑන්ම එක අවස්ථාවක කියනවා ඉතින් එයාගේ දරුවන්ට පුතාට එහෙම මොනව වෙලත් දන්නේ තාත්තා ගෙදර ආවට පස්සේ ආසනෙන් නැගිටලා එහෙම ගෞරවයක් නැහැ. සෙරෙප්පු එකක් ගලවන තැන නෙමෙයි අනිත් සෙරෙප්පුව තියෙන්නේ වෙන තැනක. හේ ඩූඩ් කියලා වගේ තාත්තට කතා කරන්නේ. එහෙම තමයි ඒ දරුවන්ගේ මනස හැදිලා තියෙන්නේ ඇමරිකන් අධ්‍යාපනය නිසා. බලාපොරොත්තු වෙන්නේ හොඳ අධ්‍යාපනයක්, හොඳ හැකියාවක් ඒව ලබා දෙන්න. ඒ වුණාට එහෙම නෙමෙයි හිතන විදියට නෙමෙයි මේ දේවල් සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් බුදුහාමුදුරුවෝත් නිතරම මේ කාරණේ දිහාම තමයි බැලුවේ. ඒ කියන්නේ මේ අපේ හිත කියන එක අපිට අපි දන්නවනේ ඔය දුරංගමං දුර මේ වෙලාවෙත් දුර තියෙන්න පුළුවන්, ගමන් කරන්න පුළුවන්. මේ ඒකචරං ඔය හිතට කවුරුත් ඕන නැහැ හිටි ගමන් එහෙ යන්න පුළුවන් මෙහෙ යන්න පුළුවන්. ඉතින් මේකට පේන්න ශරීරයක් ඇත්තෙත් නැහැ. ගුහාසයන් ඉන්නේ නිකන් ගුහාවක කියලා එහෙම කිව්වට ඉතින් අපිට පේන්නේ නැහැ කොහෙද ඇත්තටම ඉන්නේ කියලා. මේ සිත සංයමයට පත් කරගන්න කෙනා තමයි මාර්යාගේ වස්තුවෙන් මිදෙන්නේ කියලා දේශනා කරේ. එතකොට සාමාන්‍යයෙන් මම මේ දේශනාවේදී කැමති ගයක් පිළිබඳව අපි අරමුණු කරගෙනම දේශනාව අරගෙන යන්නේ. එහිදී අපි හිතන්න ඕනේ බුදුහාමුදුරුවෝ දේශනා කළ තියෙන මොනවද ගෙවල් සම්බන්ධයෙන්. බුදුහාමුදුරුවෝ දේශනා කරපු වටිනම දෙයක් තමයි මේ ශරීරය කියන ගෙය නිතරම ගිනි ගන්නවා කියන්නේ. මේක ආදිත්තස්මින් අගාරස්මින්. මේක ගිනි ගන්නා වූ ගයක්. ගිනි ගන්නේ ලෝභයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන්, ජාති ජරා ව්‍යාධි. ඉතින් ශෝක පරිදේව ආදී මේ දේවල් වල. ටික ටික බුරා මේ ගිනි කන්ද වගේ මේක බර්නින් හවුස් එක. මේක අපිට නිවා ගන්න තමයි බුදුහාමුදුරුවෝ දේශනා කරේ. අර පළවෙනි උදානයේදී බුදුහාමුදුරුවෝ දේශනා කරේ සංසාරේ සෑහෙන්න උන්වහන්සේ එහෙ ගියා මෙහෙ ගියා. නමුත් මේ වඩුව හොයමින් තමයි ගියේ. ගේ හදන වඩුව හොයමින් තමයි ගියේ. ගේ හදන වඩුව හොයාගත්තා. කවුද වඩුව? මේ තෘෂ්ණාව. තෘෂ්ණාව කියලා කියන්නේ දුක්ඛ සමුදය කියන එක. දුක
හට ගැනීම කියන ආර්ය සත්‍ය. මේක උතුම් ඇත්තක්. එතකොට ඒ උතුම් ආර්ය සත්‍ය බුදුහාමුදුරුවෝ ඊට පස්සේ තේරුම් ගත්ත කොයි විදියටද තමන් වහන්සේ මේකෙන් මිදෙන්නේ. ඒකට තමයි ආර්ය අෂ්ටාංග මාර්ගය උන්වහන්සේ දේශනා කළේ. ඉතින් එහිදී උන්වහන්සේ තුන්වෙනි සත්‍ය විදියට නිරෝධ සත්‍ය දේශනා කරා. මේ තෘෂ්ණාව සම්පූර්ණ නැති කරන්න පුළුවන් කියලා. එහෙම දේශනා කරලා අවසානයේදී ඒකට මාර්ගය දේශනා කළා. ඉතින් මේ මාර්ගය බුදුහාමුදුරුවෝ දේශනා කළේ ආදි කල්යාණං මුලත් පිරිසිදු, මජ්ජේ කල්යාණං මැදත් පිරිසිදු, පරියෝසాన කල්යාණං අගත් පිරිසිදු. ඉතින් එහිදී මනස මූලික ධර්මයක් බුදුහාමුදුරුවෝ දේශනා කළා. ඉතින් අපි එහෙම ධර්මයක් ශ්‍රවණය කරන්නට දැන් හිත සකස් කරගෙන අපේ ගතත් සූදානම් කරගෙන අපි මේ ඉන්නේ. හොඳින් ධර්මයේ ශ්‍රවණය කරන්න, හොඳින් දරා ගන්න, ඒ අනුව හැසිරෙන්න කියන ධම්ම අවවාදය හිතට අරගෙන මෙන්න මේ කරුණු ටිකට අපි අවධානය යොමු කරන්න. මේ යන්නේ සුත්ත නිපාතේ උරග වර්ගයේ තියෙන කග්ගවිසාන කියන සූත්‍රයට. කග්ගවිසාන කියලා කියන්නේ කඟ වේනගේ අංග කියන එක. ඒකට කඟ වේනගේ ඔය ඉන්දියන් කඟ වේනගේ හිස මැද තියෙනවා ඒ එක අඟක්. මේ එතකොට ඒක දැකලා බුදුහාමුදුරු දේශනා කරනවා මේ සංසග්ග ජාතස්ස භවන්ති ස්නේහ. අසුරක් කරන්න ගියාට පස්සේ ඒ හේතුවෙන් ස්නේහය කියන එක, සෙනෙහස කියන එක උපදිනවා. ස්නේහන්වයන්, සෙනෙහස නිසා එහි ප්‍රතිඵලයක් විදියට දුක්ඛ මිදං පහෝති. මෙන්න මේ කියන දුක හට ගන්නවා. කොහොමද ඒක පටන් ගන්නෙ? අපිට අම්මා නැතුව ඉන්න බෑ, තාත්තා නැතුව ඉන්න බෑ, බිරිඳ නැතුව ඉන්න බෑ, සැමියා නැතුව ඉන්න බෑ. ඔය කියන එක අපිට පැහැදිලි. එතකොට ඒක ඇසුරක්, කොහෙන් හරි ඇසුරක් නිසා තමයි ඕක පටන් ගන්නේ. එතකොට අපිට දැන් පේනවා මේ ජීවිතේ මේ භවයේ අපි මේ ඇසුරු කරනවා වගේ කලින් භවවලත් අපි ඇසුරු කරලා ඇති. නැත්තම් මේ විදියට එකම වහලක් යට මේ විදියට ඉන්න පුරුදුනේ කොහොමද? එහෙම හිතෙනවා. සංසාරෙත් අපිට මේ අය මෙහෙම මුණ ගැහිලා ඉන්නේ නැති කියලා අපිට හිතෙනවා. එකිනෙකාගේ ප්‍රශ්න අවශ්‍යතා තේරුම් අරගෙන ඒවට මූලිකත්වය දීලා, ප්‍රයොරිටි එක දීලා ඉන්න එක තමයි අපි ආදරය කියලා කියන්නේ. සෙනෙහස කියලා කියන්නේ. අපේ එකට වඩා කලින් ඒගොල්ලන්ගේ එක අපි හිතනවා. තාත්තා කෙනෙක් හිතනවා මගේ සැපයට කලින් මං දරුවෝ ගැන හිතනවා කියලා. Your tattas think like that. They prioritize your needs before his. Amma also does the same. එතකොට එතන තියෙන්නේ ඒ ආදරය, බැඳීම, සෙනෙහස. එතකොට ඒ වෙනුවෙන් අපිට කරන්න බැරි දෙයක් නැහැ කියලා හිතන. ඒ තමයි අපි හදාගත්තු ගේ. ඒ තමයි අපේ නිවස, අපේ මානසික නිවස. එතකොට එතනම තමයි අපි හදාගත්ත ඒ ගෘහය බින්දින්න පුළුවන් කියන දේත් අපිට තේරෙන්න ඕනේ. ඒ ගෘහය බින්දින්න පුළුවන් කියලා. අපි ඇත්තටම ගෙවල් බින්දින්න ඕන නැහැ. නමුත් ප්‍රඥාව අපි පාවිච්චි කරන්න ඕනේ. අපි විස්ඩම් ටීත් ගැන කතා කරේ. එතකොට ඒ දතේ තිබුණට බෑ. බුදුහාමුදුරුවෝ මේක ප්‍රඥාව මතු කර ගැනීමක් ගැන බුදුහාමුදුරුවෝ දේශනා කළා. එතකොට උත්සාහය අපේ තියෙන්න ඕනේ මේ අර සාමාන්‍යයෙන් ධර්මයේ තියෙනවා මේ එක පැත්තක් විතරක් පේන කෙනා කලබල වෙනවා. දෙපැත්තම පේන කෙනාට උපේක්ෂාව උපදිනවා. අන්න ඒක තමයි අපිට වෙන්නේ. මොකද ආදීනවං ස්නේහ ජං පෙක්ඛමානෝ. ස්නේහ ජං කියලා කියන්නේ සෙනෙහස නිසා උපදින දේ තුල. ජං කියන්නේ යමක් උපදිනවා. ස්නේහජ කියන්නේ. ඒක එහි ආදීනව පෙක්ඛමානෝ දකින්න කෙනා ඒකෝචරේ කග්ගවිසාන කප්ප. මේ ඔක්කොම තනියම කරගන්නවා කියන තැනටපත් වෙනවා.
ඒකෝචාරය කියලා කියන්නේ හුදෙකලාව වාසය කරනවා කියලා. එතකොට ලෝකේ ගැන හොඳ අවවාදයක් කග්ගවිසාන සූත්‍රයේ අග තියෙනවා. භජಂತಿ සේවಂತಿ ච කාරණත්තා නික්කාරණා දුර්ලභ අජ්ජමිත්තා. තේරෙනවද දන්නේ? කාරණත්තා වැඩක් තියෙනවා නම් කට්ටිය එනවා හොගන්න. අපි ඒගොල්ලන්ට වැඩක් අපෙන් කරගන්න තියෙනවා නම් කාරණත්තා වැඩක් තියෙනවා නම් භජಂತಿ සේවಂತಿ. අනේ ඔයා කොච්චර කාලෙකින්ද දැක්කේ කියාගෙන එනවා. හැබැයි නික්කාරණා මේ වැඩක් එහෙම කරගන්න නැතත් අපි වැසුරු කරන අය දුර්ලභ අජ්ජමිත්තා. එහෙම යාළුවෝ අජ්ජ කියන්නේ එදා කාලෙත් බුදුහාමුදුරුවන්ගේ කාලේ දුර්ලභයි කියලා කියනවා. අදත් එහෙම තමයි. එහෙම දහමක් තමයි බුදුහාමුදුරුවෝ දේශනා කළේ. කාටවත් පේන්නේ නැති දෙයක් උන්වහන්සේ පෙන්වන්නේ. ඕක ඇත්තනේ. කාට හරි ලෝන් එකක් ගන්න එහෙම ඕන නම් මේ හත්පලේ දෙවුරලා හරි ඕක ඉල්ල ගන්න. ඒක අපිට ආපහු ඕන වෙච්ච වෙලාවට අර දෙනවා කිව්ව දවසට කෝල් ආන්සර් කරන්නේ අපේ අවශ්‍යතාවය හදිසියෙ පේන්නේ නැහැ. ඉතින් අපි හත්පලේ වඳින්න ඕනේ මේ මිනිස්සුන්ට. අපේ අවශ්‍යතාවය කියකි. අර අපි අස්සම් කරන්න ඕන නම් ඒවට අස්සම් කරව ගන්න වාහන ලෝන් ගෙවල් ඔයාට අපේ හිත හොඳයි අපේ හිත උණු වෙලා අපි ඒක කරාට පස්සේ ඊට පස්සේ ගෙවින් පහු වෙලා අපිට කියන්නේ නැති. නමුත් අර පෙන්නපු කෙනා නෙමෙයි දැන් අපිට පෙන්නන්නේ. ඕක අර එතනේ අව්‍යාජ බව කියන එක නැහැ. ඉතින් ඒ හින්දා මේ මැවෙන ලෝකයේ තුල කාරණත්තා මේ වැඩක් තියෙනකොට මැවෙන අය තමයි ඉන්නේ. එතකොටත් අපිට පේන්නේ ඒකෝචරේ කග්ගවිසානක. හුදෙකලාව හිටියනම් මේ ගැටලුව නැහැ. ඉතින් අපි දන්නවනේ සමිති සමාගම් කරන්න ගියාම තියෙන එහි තියෙන වගකීම් ටික. එතකොටත් අපිට හිතෙනවා මේකෙදි අපි බොහොම හොඳින් අපේ මනස ආරක්ෂා කරගෙන තමයි මේ කටයුතු වල යෙදෙන්නේ. හාමුදුරුවෝ නමක් වුණාමත් ඒ ගැටලුව තියෙනවා. ලෝකේ අපි කොහේ ගියත් අපිට හම්බෙන පිරිස ඒ ඔක්කොම අපි අර බඹරෙක් මලක රොන් ගන්නවා වගේ අපි ඒ මල නොතලා එහිදී අපි උත්සාහ කරනවා කාටවත් හානියක් අපෙන් නොවේවා කියලා. අන්නේ ජීවිතය තමයි අපිට සතුට සැනසීම ඇති කරන ජීවිතය. එහෙම නැත්නම් ලෝකේ තියෙන හොඳම ගේත් අරගෙන හොඳම මෙට්ටෙත් අරගෙන හොඳම ඇඳත් අරගෙන අපි නිදා ගන්න ගියාට එතන මෙට්ට නෙමෙයි ඒක තියෙන්නේ. නිින්ද කියන එක මානසික සැනසීම තියෙන්නේ. ඒකයි කියන්නේ මේ true conscience is like a soft pillow කියලා. හරියට අව්‍යාජ හොඳ මේ නිවැරදි පිරිසිදු හෘද සාක්ෂිය කියලා කියන්නේ හරියට සුමුදු කොට්ටයක් වගේ. අපිට හොඳට නිින්ද යනවා. ඒක මේ එළියේ ග්‍රැවල් උඩ නිදා ගන්න කිව්වත් ප්‍රශ්නයක් නැහැ. මොකද හිත පිරිසුදු හිත. ඉතින් ඒ දහම අපිට තේරෙනවා. හිත තමයි අපි දන්නවා අපි වැරද්දක් කරේ නැහැ කියන එක අපිට ඇහිලා තියෙනවා. අපේ හිත දන්නවා. හැබැයි වැරද්දක් වෙලා තියෙනවා නම් බුදුහාමුදුරන්ගේ දහම තුල නිවනක් තියෙනවා. ඒ වැරදින් අපිට මිදෙන්නත් පුළුවන්. මිදෙන්න පුළුවන් කියලා කියන්නේ යස්ස පාපං කතං කම්ම මොන පාපය කරත් කුසලේන පීතියදී අපි කුසල් කරන්න පටන් ගන්නවා. කුසල් කරනවා කියලා කියන්නේ සිහිය තියෙන්න ඕනේ. ඒ පාපය අපිට නොකර ඉන්න. අපි හිතමු පන්සිල් කියලා. එහිදී අපිට පන්සිල් රකින්න සිහියක් තියෙන්න ඕනේ නිතර. ඒක ජපන් ජාතික භික්ෂුවකට හිතෙනවා දැන් මම රහත් වෙලා ඉන්නේ කියලා. කළ ගුරුවරයාට ගිහිල්ලා කියනවා මම දැන් ඔක්කොම ප්‍රැක්ටිස් එක කරලා ඉවරයි කියලා. එතකොට ගුරුවරයා කියනවා ඕකේ පරීක්ෂණයක් තියෙනවා කියලා. පරීක්ෂණය තමයි සකේ බොටල් එකක් පෙන්නලා එක්කෝ ඒක බොන්න ඕනේ. ඊට පස්සේ අර එළුවෙක් ඉන්නවා එළියේ එක්කෝ එළුව මරන්න ඕනේ. එහෙම නැත්නම් අර ලස්සන සුරුපි කාන්තාවක් ඉන්නවා එයත් එක්ක එක රැයක් ඉන්න ඕනේ මේ ඇඳේ. හැබැයි තමන්
රෙස්ට්‍රේන් වෙලා ඉන්න ඕනේ. එතකොට එයා හිතනවා සක්‍රි බොටල් එක බීලා බලනවා. එතකොට කිසි ප්‍රශ්නයක් නැති වෙයි කියලා. එළි වෙලා බලනකොට කාන්තාව ඇඳේ එළුව මේසෙට. එතනම ඔක්කොම සෙල් ටික කැඩලි ඉවරයි. අර ඒ කියන්නේ අපි අර සීරියස් නෑ කියලා හිතලා එකක් හරි කඩන්න ගියාට පස්සේ ඔක්කොම අපි අතින් කැඩෙනවා. ඉතින් මේ ප්‍රඥාව තමයි අපිට අවශ්‍ය වෙන්නේ. බුදුරජාණන් වහන්සේ සීලයෙන් සමාධියට, සමාධියෙන් ප්‍රඥාවට තමයි මේ ධර්මයේ දේශනා කළේ. ඉතින් ඒ හින්දා මේ හොඳට වහල හෙවිලි කරලා නම්, හොඳට ගෙදරක වහල හෙවිලි කරලා නම්, එහිදී ඒ තියෙන වහල හොඳ නිසා මොන ස්ටෝම් එක ආවත්, මොන බාධාව ආවත් අර උපේක්ෂාව කියන එක තුලින් අපි ආරක්ෂා වෙනවා. අපි හිතමු අපිට දන්නේම නැතුව ස්ටේජ් 4 කැන්සර් එකක් ඇවිල්ලා. අපිට කියනවා තව මාස 3යි ඉන්න තියෙන කියලා. ඒකට අපි hina වෙලා ඒක බාර ගන්න. එතකොට ડોක්ටර්ට පුදුම හිතෙනවා. ගොඩක් ලෙඩ මෙහෙම නැහැ. ගොඩක් ලෙඩ වඳනවනේ. තව කරන්න දේවල් තියෙනවා කියලා හිතනවා. ඒ අතරින් ඔබ විශේෂ කෙනෙක් වෙනවා. එහෙම වෙන්නෙම මේ ශරීරය එහෙම තැනක්. මේ මනස තමයි ආරක්ෂා කරන්න තියෙන්නේ. මේ මනසත් එක්ක එපයි ඊළඟ හේතු ටික හැදෙන හැටියට අපි ජීවත් වෙන්න ඕනේ. මේක හේතුඵල ධමයක්. හේතුඵල අනුව සිද්ධ වෙන ක්‍රියාවලිය. එහෙම ධමයක් අපිට නිතරම හිතෙන්න ඕනේ. මේ ඔක්කොම හේතුඵල කියලා. මේ ඔක්කොම හේතුඵල කියලා. ඉතින් එහෙම වුණාම අපි හදාගෙන ඉන්න මානසික ලෝකය අපිම රිෆ්ලෙක්ට් කර කර හිතින් ගවේෂණය කර කර පුනරීක්ෂණය කර කර යනකොට ගැලවෙන්න කොච්චර තැන් තියෙනවද කියලා බලද්දී අපිට තේරෙනවා අපි තරහින් ගැලවිලාද ඉන්නේ මුළු ජීවිත කාලෙටම. අපි ඔක්කොගෙම පිළිතුර තමයි තරහින් ගැලවිලා නැහැ. අපිට තරහ එනවා. තරහ යන්නේ නැහැ, තරහ එනවා. යනවා නම් හොඳයි නෙමෙයි. එතකොට එන්නේ කොහොමද? ඒ එන්නේ මගේ විදියට මේක උනේ නැහැ කියන මමත්වයට එක්ක. නේ? කොතන උනත් ඒක තමයි තියෙන්නේ. ඔය දුබ්බන්නිය කියන සූත්‍රයේ බුදුහාමුදුරු අනුමත කරපු සූත්‍ර දේශනාව ශක්‍ර දේවේන්ද්‍රයා තමයි කියන්නේ ක්‍රෝධං නාවතිට්ඨති. ක්‍රෝධය කියන එක මගේ හිතේ තියෙන්නේ නැහැ වැඩි වෙලා. ඒක කියන්නේ මර එක බ්‍රහ්මයෙක් ඇවිල්ලා වෙස්වලාගෙන ශක්‍රය නැති වෙලාවේ ශක්‍රයාගේ ආසනයේ ඉඳගන්න. ඉඳගෙන මේ ශක්‍රය පස්සේ දැනගන්නවා මේ මගේ තරහ පරීක්ෂා කරන්න තමයි ඇවිල්ලා ඉන්නේ කියලා. ඉතින් එතකොට අනිත් අය ඔය දෙවිවරු ශක්‍ර දේවේන්ද්‍රයාගේ මේ ආසනෙන් මෙයාව එලවන්න හදද්දි බොහොම අභිරූපතරව ලස්සන වෙලා පේන ගන්නවා. විශාල වෙලා පේන ගන්නවා. ඉතින් ශක්‍ර දේවේන්ද්‍රයා ආවට පස්සේ මේ කාරණේ කිව්වහම ශක්‍ර දේවේන්ද්‍රයා තේරුම් ගන්නවා මේ යකෙක් නෙමෙයි. කෝධබක්ක කියලා කිව්වට, ක්‍රෝධය කන කෙනා කියලා කිව්වට මේ මගේ ඉවසීම පරීක්ෂා කරන්න ඇවිල්ලා තියෙන්නේ. ඉතින් දන ගහගෙන තමන්ගේ නම 3 වතාවක් කියනවා. මම මේ දෙවිලොවට අධිපති ශක්‍රයන් වෙමි කියලා. ඉතින් එන්න අර යක්ෂයාගේ ක්‍රෝධය අඩු වෙනවා. ඉතින් මේක සංකේතාත්මකව බලන්න කාට හරි තමන්ට හරි තරහ ගිහිල්ලා ඉන්න වෙලාවක වෙන කෙනෙක් ආයේ ඒක අවුලවන තත්වයකටපත් වෙනවා නම් අපේ ක්‍රෝධය වැඩි වෙනවා. ඉදරක සැමියාට තරහ ගිහිල්ලා ඉන්න වෙලාවක දෙරින්ද නිහඬව හිටියත් සමහරලාට තරහ වැඩි වෙනවා. එදිරින් ගියත් තරහ වැඩි වෙනවා. මොනවා කිව්වත් තරහ වැඩි වෙනවා. කරන්නේ මොකද්ද කියලා හිතා ගන්න බැරි වෙලාවල් එනවා. ඒ තරහේ ස්වභාවය. ඉතින් ඒකයි කියන්නේ අර විවාහයක් වුණාට පස්සේ පළවෙනි අවුරුද්දේ දෙරින්ද සැමියාට ඇහුම්කන් දෙනවා, දෙවෙනි අවුරුද්දේ සැමියා දෙරින්දට ඇහුම්කන් දෙනවා, තුන්වෙනි අවුරුද්දේ අසල්වැසියන් ඒ දෙන්නට ඇහුම්කන් දෙනවා. මොකද අර පළවෙනි අවුරුද්දේ දෙවෙනි අවුරුද්දේ පහු වෙලා නෑ. ඒතකොට ඒගොල්ලෝ තමයි දන්නේ ඔක්කොම වෙන දේවල්. එහෙම
තියෙන තමයි අපි අර මුලදී හිතාගෙන හිටිය ලෝකය නෙමෙයි. ඒකට මොකද්ද මේ වෙලා තියෙන්නේ? හේතු හැදිලා තියෙනවා දෙන්නට දෙන්න අහුම්කම් දෙන්නේ නැති තැනට. ඇත්තටම එහෙම වෙනවා සමහර ගෙවල් වල. සමහර තැන්වල එහෙම වෙන්නේ නැහැ. ඒක බොහොම හොඳ වාසනාවක්. ඉතින් ඒක වෙලා ඒගොල්ලෝ ඉක්මනින්ම වෙනත් මාර්ගවල යන්න පටන් ගන්නවා. ඉතින් අපි ඔය ඔක්කොගෙම පේන්න තියෙන්නේ Taman තමයි මූලික කරගෙන මේ ධර්ම දකින්න. ඒකෝචරේ මේක ගෙදරක හිටියත් කැලේක හිටියත් අපේ ප්‍රඥාව අපිට සර්ව් කරන්නේ නැත්තම් මම අද දවල් වුණත් ළමයින්ට කිව්වේ when the whole world turns against you, if your own intelligence doesn't serve you, who else will, right? මුළු ලෝකෙම අපිට විරුද්ධ වෙද්දී අපේම ප්‍රඥාව අපේම බුද්ධිය අපිට උදව් කරන්නේ නැත්තම් කවුද එතකොට අපිට උදව් කරන්නේ? අන්න එතන තමයි අපි ඉන්නවා. මොකද අපි අසරණ වෙන්නේ නැද්ද? අසරණ වෙනවා. කොයිතරම් අපි වීරත්වයෙන් හිටියත් අපිට හැමදේම හරි කියලා හිතන් හිටියත් අපි අසරණ වෙනවා. ඒක තමයි ලෝක දහම. අටලෝ දහම එකක් ඒක. අපි ලෙඩ වෙන්නේ නැතුව ඉන්නවද? ලෙඩත් වෙනවා. අපි ඔක්කොම ලෙඩ වෙනවා. මේ ලෝක දහම එහෙමනම් එතකොට කොහෙද මේ සරණ තියෙන්නේ? දහම තුල, ධර්මයේ. ඒ සරණ කියලා කියන්නේ බුදුදහමඳුර නිතරම දේශනා කරපු උපේක්ෂාව. සරණ කියලා කියන්නේ උපේක්ෂාව. උපේක්ෂාව වැඩිපුර වඩන්න ඕනේ. කාට හරි එක ගැටීමක් තියෙනවනම් උපේක්ෂාව පතුරවන්න. ලෝකේ බොහොම අඩුවෙන් කියන දෙයක් තමයි උපේක්ෂාව පතුරවන්න කියන්නේ. සංයුත්ත නිකායේ මෙත්තා සහගත කියලා සූත්‍රයක් තියෙනවා. ඒ සූත්‍රයේ දේශනා කරන්නේ සති ධම්මවිචය විරිය පීති පස්සද්ධි සමාධි උපේක්ඛා කියන බොජ්ජංග 7 එක උපේක්ෂාවත් පතුරවන්න. සුහදශීලීත්වය පතුරවන්න. මුදිතාව පතුරවන්න. ඒකට මේවා ඔක්කොම ඉමෝෂන්ස් එක්ක යන දේවල්. এডুকেෂන් එකම නෙමෙයි යන්නේ. ඉමෝෂන් එක. නොලෙජ් එක නෙමෙයි යන්නේ. ඉමෝෂන් එක. ඉතින් අපි බලන දරුවෝ හදලා මේ පොතේ දැනුම හොඳයි, ඩිග්‍රීත් හොඳයි, ඔක්කොම හොඳයි. ඒ වුණාට ඒගොල්ලන්ට ඉමෝෂන්ස් නැහැ. ඒක කොහෙන්ද ඉස්කෝලෙන් ඉන්නේ නැහැ ඒක. ඒක ඉන්නේ නැහැ. එන්නේ නැත්තේ ඒක අර සම්මේදීකම, මනුස්සකම කියන එක ඒක ඉගෙන ගන්න දැනීමත් එක්ක ඉන්නවා. ඒ දැනීම තුළ අත්‍යවශ්‍ය මේකක් තමයි උපේක්ෂා කියලා කියන්නේ ඉමෝෂන් එකක් නෙමෙයි. එතන තියෙන්නේ සමබරතාවය කියන්නේ. එතකොට ඒක පතුරවන්නේ කොහොමද? හිතලා බලන්න. සිහිය තියෙන්න ඕනේ. ඒ පිළිබඳ ධම්ම අවබෝධය තියෙන්න ඕනේ, විචාරීම තියෙන්න ඕනේ, වීරියක්, එෆර්ට් එකක් තියෙන්න ඕනේ. ඒතකොට ප්‍රීතියත් එක්ක කොහොමද උපේක්ෂාව පතුරවන්නේ? ඒතකොට බුදුහාමුදුරු මේ කරන්න බැරි එකද දේශනා කළේ? එහෙම නැහැ. අපිට ප්‍රීතියත් අපි උපේක්ෂාවෙන්ම දකිනවා. මේ ප්‍රීතිය දහම් ප්‍රීතියක් මේක ඇතුලේ මේ විදිහට. ඒ අනුව අපි පැතිරීම සිද්ධ කරනකොට අපිට එහි නැතිවීමත් උපේක්ෂාවෙන් පේන්න ගන්නවා. මේක ඇති වුණේ හේතු අනුව, නැති වුණෙත් හේතු නැති වෙනකොට. ඉතින් එහෙම බැලුවහම අපි මේ යානිකතං වත්තුකතං වාහනයක් කරගෙන වස්තුවක් කරගෙන අපි සුහදශීලීත්වය, මිත්‍රත්වය, හිතවත්කම කියන එකත් ලෝකයටම පැතුරුවහම එහි තියෙන්නේ අවසානයේදී උපේක්ෂාවට එන්න අඩිතාලම. ඊට පස්සේ අපි බලමු සතරවෙනි ධානය වැඩුවා කියලා කෙනෙක්. එහෙත් තියෙන උපේක්ඛකෝ විහෙරති. උපේක්ෂාවෙන් වාසය කරනවා. උපේක්ඛා සතිපාරිසුද්ධින් විහෙරති. උපේක්ෂා සතිය සහ පිරිසුදු භාවයට පත් වෙනවා. එතකොට අර ඒකෝචරේ කග්ගවිසාන කප්ප. කඟ වේනගක්සේ එකලා වාසය කරන්න නම් අපි උපේක්ෂාවට පත් වෙන්න ඕනේ. ඉතින් ලෝකයේහි අර මැතිව් රිකාඩ් කියලා ඉන්නේ happiest monk in the world කියලා, happiest man in the world කියලා. French monk කෙනෙක්. ඉතින් එතුමාව
ඒ හාමුදුරුවෝ ආවා කෙනඩි ස්කූල් එකට හාවර්ඩ් එකේ. ඒතර අපි ඒ දේශනෙට ගියා. ගියාට පස්සේ දේශනා කරේ වැඩිපුරම මේ ප්‍රීතිය ගැන. දෙයක් අපි දුන්නාම අපිට දැනෙන ප්‍රීතිය. ඊට පස්සේ දුන්නාමත් අපි දන්නවා දැන් මම ප්‍රශ්නයක්කින් අහන්නම්කෝ. අමාරුම දේ මොකක්ද කියලා. දෙන්න කලින්ද අමාරු, දෙන වෙලාවේද අමාරු, දුන්නට පස්සේද අමාරු. ඇයි එහෙම කියන්නේ? ඔව් දුන්නට පස්සේ නිදහස්. දුන්නට පස්සේනේ අපි අවුරුදු ගාණක් ඒකත් එක්ක ජීවත් වෙන්නේ. එතකොට තමයි හිත රකින්න අමාරු. දුන්නට පස්සේ තමයි ඇත්තටම නිදහස් නැත්තේ. දැන් දීලා ඉවරයිනේ ආවිල්ල ගන්නත් නෑ. ඉතින් අපේ ස්වභාවයක් ඒක. අපි කාට හරි අපි හිතමු උදව්වක් කරා කියලා. අපිට ඕන වෙච්ච වෙලාවට ඒගොල්ලෝ ආවේ නැත්නම් අපේ හිත කැඩෙනවා. එහෙම තමයි ඒක ඇති. ඒතර අපි දීලා තියෙන්නේ ඇලීමක් එක්ක බලාපොරොත්තු. එහෙම නැති අය හරි අමාරුයි හොයාගන්න. මම අතෑරලා දුන්නේ කියලා කිව්වට ඒ කියන්නේම අතෑරලා නෙමෙයි. මේ ඉතින් ඒකයි නිස්සරණ අධ්‍යාශයෙන් අපි කියන්නේ කිසිම දෙයක් සරණක් කියන්නේ නැතුව අධ්‍යාශය කියන්නේ අපි බලාපොරොත්තුව. එහෙම අපි දෙයක් දුන්නාම ඒක ටිකක් කාලයක් තිස්සේ ඒකයි අපි සාංගික දාන දෙනකොට පවා දීලා අපර චේතනාව දුන්නට පස්සේ එන චේතනාව අපි හිතන්නම අපි ආර්ය සංඝරත්නයට දුන්නා කියලා හිතන්න. එතන තමයි අර අලෝභය, අද්වේෂය, අමෝහය කියන එක හොඳටම වැඩෙන තැන. ඒකයි මේ සංඝික දානවල තියෙන වටිනාකම. අපිට සරියුත් හාමුදුරුවන්ට, මුගලන් හාමුදුරුවන්ට දන් දුන්නා කියලා අපේ හිත හිතන්න පුළුවන් වෙන එක ඒක ලොකු දෙයක්. මොකද උන්වහන්සේලා නික්ලේශී. අපි කරපු වැඩෙත් අපිට ක්ලේශයක් ඇති වෙන්නේ නැහැ. මොකද අපි උන්වහන්සේලා අරමුණු කරගෙන තුන් කාලයටම ඇති මහා සංඝරත්නය අරමුණු කරගෙන දුන්නා කියලා හිතනවා. එතනක් තියෙන්නේ මේ සිත කියන ගෘහය දිනා ගැනීම. එතකොට ඔය මේ සක්විති රජසැප ලැබුවා වගේ කියලා කියනවනේ සෝවාන් ඵලය කියන එක. එතකොට අපිට තේරුම් ගන්න ඕන දේ තමයි මේ සිත දිනද්දී ලෝකේ හැමදේම අපිට වෙන්නේ කියලා හිතන්නේ නැතුව අපි හිතනවා ලෝකේ හේතුඵල තියෙන තාක්කල් පවතින අපේ මනස් ලෝකය හේතුඵල හේතු භංගා නිරුද්ධති. හේතුඵල නැති වෙලා ගියාට පස්සේ ඒව නිරුද්ධ වෙලා. එහෙමනම් අපිට පේනවා අපි හිතුවොතින් ඔන්න අපිට බයක් ඇති වුණා. බයක් ඇති වුණාම අපි හිතනවා මටම නෙමෙයි බය ඇති වෙන්නේ කියලා. එතකොට අපේ බුද්ධිය ප්‍රඥාව අපිට කියලා දීලා තියෙන්නේ වැරදි දෙයක්. ඒ වැරදි දේ තමයි මේක හේතුඵල අනුව හටගත් එකක් නෙමෙයි. මේ බය මගේ. මේක මටමයි වෙන්නේ කියලා. තරුණ ළමයින්ට වෙන දෙයක් මේක. ඒගොල්ලෝ හිතනවා මේ ඔක්කොම ප්‍රශ්නයක් එකක් දෙකක් වේගෙන යනකොට මටම තමයි වෙන්නේ. දැන් එක දුවක් හිටියා ඉංග්ලන්ඩ් වල. එයාගේ අක්කා ඉන්නේ අයර්ලන්ඩ් වල මෙඩිසින් කරලා සර්ජන් කෙනෙක් විදිහට ප්‍රැක්ටිස් කරනවා. ඉතින් මේ දුව අක්කා බලන්න යන්න ඉන්නකොට එයාගේ රූම්මේට් කොවිඩ් හැදලා. ඉතින් එයා ඊට පස්සේ මට කතා කර ඉන්නකොට මමත් ඇත්තටම වාහනේ එලවලා හිටියේ. කාට හරි කැම ටිකක් ගිහින් දෙන්න. ඒක ඇවිල්ලා ඒ වැස්ස වෙලාවක ඒක ඇවිල්ලා පිටිපස්සෙන් වෙන කෙනෙක් හැප්පුවා. පොඩියට හැප්පුවා. උලංගේ බ්‍රේක් හොඳ නැහැ. ඉතින් හැප්පුණා. ඉතින් මම ඒක එයාට කිව්වා ඒ ළමයට මම කතා කරගෙන හිටියේ. ඉතින් මම පොඩ්ඩක් නවත්තනවා. මේක ඒගොල්ලන්ට මම කතා කළා ආයි කෝල් එක ගන්නම් කියලා. එයා කියනවා "See මම I am a curse for everyone" කියලා කිව්වා. ඉතින් මම ශාපයක් ඔක්කොටම කියලා. එතකොට ඒගොල්ලෝගේ හිත අවුරුදු මම හිතන්නේ 20ක වගේ ළමයිනේ. ලංකාවෙත් ඒගොල්ලන්ට ව්‍යාපාර තියෙනවා. ඒගොල්ලන්ට එහෙම අර දුප්පත් මිනිස්සුන්ට තියෙන ප්‍රශ්න නැහැ ඒගොල්ලන්ට ගත්තාම.
අර විදිහට ඒගොල්ලොන්ගේ හිත පෙරලෙනවා. ඉතින් අපිට තේරෙන්න ඕන දේ තමයි බුදුහාමුදුරු මේ අනත්තා කියලා දේශනා කරපු දහම. මම කියවනේ සෝවාන් වෙද්දී අපි අනාත්මයි කියලා ලෝකය දකින්න පුරුදු වෙනවා. ඒ ඇහැ අපිට වැඩෙනවා. ඒක සක්ති රජ සැප ලැබුවටත් වඩා වටිනායි කියලා දේශනා කරේ බුදුහාමුදුරු. එතින්ට එන්න අර මං කියව උපේක්ෂාවට ඇවිල්ලා අපි බලනවා මේ ලෝකේ හටගන්න හැටි, නිරුද්ධ වෙන හැටි. ඉමස්මින් යේව ධාමමත්තේ කලෙවර මේ බඹයක් පමණ වූම ශරීරය තුල ඇසෙන් හට ගන්නවා, කනෙන් හට ගන්නවා, නාසයෙන් මේ ඔක්කොම ආයතන හරහා ලෝකයක් හට ගන්නවා. එහි සත්වයක් දකින්න එක, පුජ්‍යලයක් දකින්න එක, ඒක නිකන් මේ කැලි ටිකක් එකතු කරලා තියෙනකොට මේක කාර් එකක් කියලා ඒ පෙන්වන බොරුව වගේ තමයි. ඒ ටික ගලවලා තියෙනකොට කෝ කාර් එකක්. එච්චරයි. ඒ දහම තමයි අනත්ත ලක්ෂණ සූත්‍රයේ බුදුහාමුදුරේ දේශනා කරන්නේ. ඉතින් ඒක අපිට පේන්න නම් උපේක්ෂාවටම පේන්න ඕනේ. හිත නිවාගෙන අර ආදිත්තස්මින් ගිනි අරගෙන ඉන්න එක නිවාගෙන ගිහිල්ලා උපේක්ෂාවට පැමිණියහම සතරවෙනි ධානයේ සති පාරිශුද්ධයට පැමිණියහම සිහියත් පිරිසුදු පරිශුද්ධතාවයට පැමිණියහම කෙලෙස් වලින් තොර වෙලා ඉන්න තැනකදී අපිට මේක පේන්න ගන්නවා. එතකොට ආත්ම විදියට මගේ කියලා ගත්ත ඒවා බය, චකිතය, ඊට පස්සේ ඕනම දෙයක් අපිට අන්න අර ලෙන්සස් වලින් ඒවෙන් අපිට පේන්න ගන්නවා. අක්ෂි කාච වලින් අපිට පේන්න ගන්නවා. එහිදී අපිට ඉක්මනින්ම හිත හදාගන්න පුළුවන්ද බැරිද? ඉක්මනින්ම හිත හදාගන්න පුළුවන්. තරහවත් මම කිව්වේ අර මේ දුබ්බන්නේ සූත්‍රයේ ඇසුරෙන් ඉක්මනින්ම හිත හදාගන්න පුළුවන්. හේතුව මේ ඔක්කොම හේතු නිසා හටගත්තා. මෙතන ආත්මයක්, සත්‍යයේ පුජ්‍යලයක් නැහැ. ප්‍රහාර එල්ල කරන්න කෙනෙක් හෝ ප්‍රහාර ලබන කෙනෙක් නැහැ. එහෙම හිතන්න අපේ ප්‍රඥාව වැඩි වෙන්න ගන්නවා. ඉක්මනින්ම අපි නිවෙන අය බවට පත් වෙනවා. ඉස්සර නම් තරහා ගියා යාට දැන් එහෙම නැහැ. දැන් වචන කියන්නේ ඊ පාරවල් වගේ වචන එවන්නේ. ඒ වෙන්නේම අර කෙනාට තේරිලා මේ තරහ කියලා කියන්නේ හරියට අපි වහ බීලා වෙන කෙනෙක් මැරෙනවා කියලා බලන් ඉන්නවා වගේ දෙයක්. එහෙම වෙන්නේ නැහැ. අපිමයි මැරෙන්නේ. අපිමයි අපේ ඒ වහ ටික අයින් කරලා විසි කරන්නේ. එතකොට තමයි අපිට ඇත්තටම ගොඩ් කියන එක පේන්න ගන්නේ. අපිම තමයි මෙහි නිර්මාතෘ කියලා පේන්න ගන්නේ. අපිම තමයි මෙහි පියුරිටි එක කියලා පේන්න ගන්නේ. අපිම තමයි පවර් එක කියලා we gather all අපිටම ඒ ඔක්කොම බලය අපිට එකතු කරගන්න පුළුවන්. එහෙම වෙන්නේ. එතන තියෙන ශක්තිය බලය ලෙඩකටවත් බාහිර සාධකයකටවත් පුජ්‍යලයකටවත් තරහකටවත් යකෙක්ටවත් මොකෙක්ටවත් යට වෙන්නේ නැහැ. ඒ නිසා බුදුහාමුදුරුව අපිට ඒ තරම් කියලා දුන්නේ අපේම ප්‍රඥා මුළු ලෝකෙම අපිට විරුද්ධ වුණා. ප්‍රශ්නයක් නැහැ. අර චින්චාමානිකාව මේ මානිකාව ධර්මිටි බඩේ බැඳන් ආවම මේ ආනන්ද හාමුදුරුවෝ එහෙම ප්‍රශ්න කියන්නේ වෙන හැම වෙලාවකම ආනන්ද හාමුදුරුවෝ කිව්වේ මේ ප්‍රදේශය දාලා යන්න කියලා නේ බුදුහාමුදුරුවෝ කිව්වේ. ඉතින් එහෙත් ඒ වගේ ඒවා වෙන්න පුළුවන්. මොකද මේ කවුරු හරි අරමුණු කරා මේ අපි නොකරපු දෙයක් කරා කියලා පෙන්වන්න. ඒක අපි ඇත්තේ වෙනකන් ඉමු. එතකොට අර සති දෙකේ න්යාය ලංකාවේ වුණත් ඔක්කොටම සති දෙකයි දෙයක් මතක කියලා කියන්නේ. ඒ වගේ තමයි බුදුහාමුදුරුවෝ හිතුවේ. මේක ටික දවසක් යනකොට ඔක්කොටම ඇත්ත එළිවේ. අපි අව්‍යාජ නම් අපි නිවැරදි නම් එහෙම. ඉතින් එහෙම නැති සමාජ අසාධාරණකම් ලෝකේ තියෙනවා. ඒ වුණාට අපේ හිත අපි ආරක්ෂා කරගත්තාම අපි එතනින් එහාට කුසල් වඩද්දි දියුණු කරද්දි අපිම ශක්තිමත් වෙලා ඉඳිද්දි අපිට පේනවා අපි දිනන්න ඕනේ පුජ්‍යලයක් නෙමෙයි. අපි දිනන්න ඕනේ අපේ මේ සසර කියන ගෘහය හදන තැන අපේ ලෝකය. ඒ නිසා තමයි අර ඒකෝ චරේ කග්ග විසාන කප්පෝ කියලා කියන්නේ. උදේකලාව මානුෂීය ගුණ ධර්ම ඇති හැඟීම් ඇති අපි ඒ හැඟීම් තුළ මිනිසුත් එක්ක සම්බන්ධ වෙයි අපේ අර උපේක්ෂාව කියන ගුණ දහම් වඩමින් අපේ ජීවිත ගෘහය හොඳට පවත්වා ගැනීම. ගෙයක් වුණත් අපි දන්නවා හරියට පේන් කරලා එහෙම තියෙනකොට අපි කැමති. අපි ලෙවලට අපිරිසිදු වෙනකොට අපි අකමැති.
ඉතින් මනස කියලා කියන්නේ එහෙම තැනක්. මනස එහෙ මෙහෙ සෙරෙප්පු ගලවලා දාලා ඇඳුම් එහෙ මෙහෙ විසි කරලා අපිරිසුදුව කැතකුණු තියෙනකොට ඒ මනස ඇසුරු කරන්න කවුරුත් කැමති නැහැ. අකමැති. ඒකෙන් Tamanටත් අයහපතක් වෙන්නේ අනුන්ටත් අයහපතක් වෙන්නේ. ඉතින් මේකයි අපි තේරුම් ගත යුතු දේ. ඒ නිසා තමයි අර ධම්මපදයේ පළවෙනි ගාථාව බුදුහාමුදුරු දේශනා කරේ මනසාචේ පසන්නේන භාසතිවා කරෝතිවා. ප්‍රසන්න මනසකින් හිත පිරිසුදුව කතා කරත් මොන හරි වැඩක් කරත් සුඛමන් වේති. සැපමයි ඒ කෙනාට තියෙන්නේ. මනසාචේ පදුට්ඨේන අපිරිසුදු වෙලා භාසතිවා කරෝතිවා කතා කරත් ඒ කියන්නේ නෙගටිව් ඉමෝෂන්ස් වලින් කතා කරත් වැඩ කරත් තතෝනං දුක්ඛමන් වේති. ඒ කෙනා ඉන්නේ දුකක ආකර්ෂණය කරගන්නේ දුකක්. ඒක හරියට law of attraction වගේ. ආකර්ෂණ නීතිය වගේ. අපිට කාට හරි නපුරුකම් කරනවා නම් බැලුවහම කොහේ හරි ඉන්නේ අපි තමයි ඒව කරලා තියෙන්නේ ඉස්සෙල්ලා. අපි තමයි ඒක නා තුවාල කරලා තියෙන්නේ. ඒක නා අපිට ඇටැක් කරන්න ඉන්නේ එහෙම. අපි හිතන්න සුරතල් සතෙක් අපි ඉස්ත ගාවට එනවා. මුලින් හොඳට අපි ලෙව කාලා ආදරේ දක්වලා ඉන්නවා. ටික ටික අපි එයාව බය කරනවා. ඊට පස්සේ එයා අපිට බුරන්න ඒ පූසෙක් නම් හැංගෙනවා. කවුද ඒක කරේ? අපේම තමයි ඒ එනර්ජි එක එළියට දාලා තියෙන්නේ. එහෙම ගත්තාම තමන් සන්තක තමන් හදාගන්නා වූ වස්තු ටිකක් තියෙන්න ඕනේ. ඒ වස්තු වල තියෙන්න ඕන දේ තමයි බාහිර කිසිම වස්තුවක් නෙමෙයි. බොහොම හොඳ ශ්‍රද්ධාවක් ධර්මයේ තුල ඒ ශ්‍රද්ධාව ධනයක් කරගෙන සීලයක් හොඳට අර මං කිව්වේ පංච සීලය වගේ හොඳ සීලයක් තමන්ට ඒක ශක්තියක් කරගන්න ඕනේ. ඊට පස්සේ සමාධියක් තියෙන්න ඕනේ. හිත එකඟ කරගෙන දවසේ කාලයක් ගත කරන්න ඕනේ. ඊට පස්සේ ප්‍රඥාවෙන් තමන්ට හොඳ ප්‍රඥාවක් ඇතුව ලෝකේ ඕනම ඇඩ්වර්සිටි එකක් ඕනම දුෂ්කර අභියෝගාත්මක අවස්ථාවක් උපේක්ෂාවෙන් දකින්නට අපිට මනසක් ඇති වෙනවා. එතකොට තමයි මනස කියන ගෘහය හොඳ ශක්තිමත් ලස්සන තැනක් බවට පත් වෙන්නේ. Okay, now I'm turning to these girls. Okay, because I had a request that I should also speak to you at the end of the talk. I was talking about how we restrain our own mind. Because mind, well, I always tell this to kids, also to not so kids, you see these ones, that we don't live in a mansion, we don't live in a house. So where do we live? We live in our mind. Do you get it? The mind is an unlimited area. We always say we live in the mind, but although you go into your room, where do you really stay? You will stay in your mind. If you live in pieces, if your mind is cluttered and mind has all the dirt in it, you do live in pieces. If you have our mind clean, mind pure, then we live in peace. You see that? So that's what the Buddha taught in the very first Dhamma teaching he gave in the Dhammapada. When the mind is a pleasant place, you speak or you do things, you only attract pleasant things. When the mind is an impure place, and you do things and you speak, you attract impure things, you attract negativity. Do you see that? It's easy to understand, right? This is like the law of attraction. What you put out is what you experience. Because inside of you, you may be smiling and you may be showing a world that is so beautiful, but inside of it, your own intelligence may not be serving. Because there are moments when the whole world turns against you. Your own intelligence should serve in favor of you. That's why the Buddha taught Dhamma. To use our own wisdom and
help ourselves. Doesn't matter what news comes to us, we are prepared. Our own wisdom tells, I'm prepared, I'm ready for this. And tomorrow you get a call and say, you have to go to Vancouver and survive for 3 months alone, and you are prepared for it. That's easier, right? That's easier. But if it is something like an illness and you are given 3 months to live, you are prepared for it. How do we prepare for it? It's our own intelligence saying, okay, let me analyze this. Let me take this in accordance with Dharma. Because I am a Dhamma girl. I'm a girl who practices Dhamma. In that I see the Buddha teaching that this is the nature. Adversities come, problems occur, and issues come, and people change, and we see change happening all the time. Sometimes we always try to take things personally. This is happening to me. This is only a problem I have. Nobody else has this problem. The Buddha says something beautiful. Anatta. Nothing is personal. All the things are conditional. When conditions are present, things arise. When these conditions disappear, things disappear. Suppose someone has a fear of heights and they are put on a roller coaster. Now it's going up and up and up, and their fear increases. And now they feel it in their heart, and they are like, their heart is pounding and they are really struggling. Now, is it conditioned? Is it conditional? Is it because of conditions that the fear arose? It is, right? Now, what if the person is taken from the roller coaster and put on the ground, and they are assured safety, and they, nobody is trying to force them into a roller coaster? What happened to that fear? Disappeared, right? Vanishes. It's like that. Everything in life, we need to see in the larger picture. We need to put everything into the bigger picture. When something happens to us, we don't have to identify with it. It came because of these conditions, hetupala, causes and conditions. And when these conditions disappear, including your own samsaric existence, the Buddha says, it too will disappear. So why bother? Why struggle? This is why, some people take, they study for PhDs, and they are really highly successful people. They settled down in Silicon Valley, and they have become CEOs, and they have 3 children and a big house and a Tesla, and also a Lexus and a Mercedes-Benz and everything. But then all of a sudden they lose their job and they decide to commit suicide by taking a gun or this is a real story. This happened to an Indian family. COVID came and they lost the job, and they were like, how am I supposed to pay all these bills? And they shot 3 kids and wife and himself and died. This is the way someone should face all these adversities. It's not really, right? So the education is not the only thing. Knowledge is not the only thing. Degrees is not the only thing. You need to see the value of this life. How important it is for us to live and experience life, and let this flower of life bloom. When conditions change, we accept it. This is when our own intelligence should serve in favor of you, without letting our intelligence get hijacked by guns, drugs, computer games, mobile devices, bad influence, or even anger or anything like that. Our own intelligence is so precious that wisdom should begin to serve us. Suppose you are indulging in something, and somebody that is so important to you trying to approach you, and you express anger toward them. That's because you were preoccupied with something, and that you need to be able to see, okay, this is happening to me, this is not good, and I should not repeat it. Why do I have to? Even if you make a mistake, the Buddha says you can overcome it.
don't have to, you own the mistake, of course, but you also correct it and you live your life. You are like, so what? I don't have to identify, my whole life with this. Anybody can say anything, but I am deaf. I don't have to respond to all of that. So this is an important teaching of the Buddha. Anatta. Take everything, look at everything in an impersonal eye. This is all happening based on conditions. It's not happening to me, or it's not happening to control me or to show that this is karma. I even gave an example earlier, but I'll take a different example. There was this girl in Michigan. She was introduced to drugs by two of her friends, and then later betrayed by, I think I may have shared this at the temple once, because she was getting ready to do a maths test, and she felt high and she threw up, and she started yelling at her favorite teacher, maths teacher, and she was only 13, and the teacher freaked out. She ran to the principal and reported what is happening, because they were in the middle of this maths test, and this girl's favorite subject was maths. And so the principal began the investigation, and somehow the other two girls said, this girl brought it to the school, and it was not the truth. But somehow this girl, when she kind of cooled down, I'm sure there is a word for that, sober or something. Looking at him and asking. So when the principal found out it was these two girls who brought it to the school, he suspended the two girls, and this girl continued going to the school. So somehow, in this story, it's kind of telling that, she was kind of coming to the temple and telling me why this is happening to me, and then later I found out that she was also adopted, and the father was, the father who adopted her, according to her, was abusive, verbally. So I took her seriously, because it's a girl saying, and I kind of wanted to separate her from that family, and she was sent to foster care later. And she graduated recently, and she texted me, and she's doing fine. But those parents are also known to me, so I made sure that you did your part. Just let her go. We can't always control them. She was rescued from Sri Lanka in a way, and was given good education, so that's what we can be happy of. In the end, the message is, she was taking it as, why this is happening to me? Why me? But then in the larger picture, now she's graduated and she's kind of looking for jobs and has a better life, much better than a life of a girl in Sri Lanka who graduates. They don't have better jobs, and they are always looking for opportunities abroad and things like that. In that situation, you are fortunate. You are living here in Canada. You have many opportunities. Even if you were to work in McDonald's, you can live off of it. You can get a car and get around and live a life. But that's not where I want you to be. I want you to get a degree and go beyond that. That's not what your parents want me to tell you. They also came here and lived through this to see better lives for you. Anyway, so the larger picture is, take things slowly, take things as, this is Dhamma. Things do happen, but I don't have to take anything personally. That's how I started, solving my own issues. When I was, making anxiety-driven decisions, I was like, oh, this is anxiety. This is conditional. This happens based on conditions. When this anxiety has gone, I didn't identify with it as a forever thing. Conditions do arise and they disappear. So what? I didn't have to take it personally. I can now,
look at, I always fail at this word, retroflex. Reflecting back on it, I can say, oh, I'm glad I did not make those decisions based on my anxiety, based on my difficulties, based on fear. And that was so important, because everything I wanted to achieve was outside of the walls of fear. So this I share with kids all the time, and I teach that, impersonality, anatta, is a big, big teaching of the Buddha. There is no person in here. You may not know it right away, but do analyze it using your wisdom and find out if there is a person, and come back and tell me how you can find a person in us. There is no one. So then who is attaining nirvana? Who is becoming enlightened? Nobody. Who is traveling the path? Nobody. But who has not realized this? Everybody. It's a matter of realization. It's a matter of coming to know what is actually in here. It's a matter of awakening into the reality of it. There you begin to settle down, calm down, and see, we are hindered by it. All our hindrances, kama, chanda, lust, hatred, vyapada, restlessness, uddhacha, kukkucca, doubt, vichikicha, what else, tina midda, sloth and torpor, all of it hinders us, so we don't see the truth. The truth is buried in us. For us to kind of unwrap it and find out what is really happening, we need to slow down and take your time to see that. Take your time to awaken yourselves like a lotus. Even around the lotus, you see, I'll teach this tomorrow. The petals, outer petals are little darker and coarse and has dirt around it. But when this lotus blooms, there's beauty inside. These are our minds. We are all awakening beings. We can be awakened with wisdom taught to us. That's what the Buddha did. And once you are fully awakened, you see that struggle you did, all that anger you took was completely unnecessary. And then you are like, oh, I didn't have to react to those things that you reacted before. You as an awakened being, you live a very different life because you see both sides, inside and outside. There are tools for you, wisdom for you. I guess that's enough for today. So let us now think of the departed relatives. Sattutin anumodan karamu. පැයක් හිටියනේ. අපි අද මේ නිවසේ දේව ආරාධනාව කරලා පංචශීලය සමාදන් වෙලා මේ බුද්ධ පූජාවන් පවත්වලා අලුත් නිවසේ බුද්ධික මහත්මයා සත්සර්ණි නෝනා මේ දරුවෝ දෙන්න ඉතින් ඔක්කොම බලාපොරොත්තු වෙනවා මහේන්ද්‍ර තේනුවර පියාණන්ට පින් අනුමෝදන් කරන්නට එච්.ඒ. ජයවීර පියාණන්ට පින් අනුමෝදන් කරන්නට සැම්සන් සමරජීව පියාණන්ට පින් අනුමෝදන් කරන්නට සන්ධ්‍යා සිල්වා මහත්මියට පින් අනුමෝදන් කරන්නට ඒ ඇතුළු මේ භූමිවල හෝ අපිට සංසාරේ හමු වෙලා හෝ යම් කෙනෙක් පින් බලාපොරොත්තුෙන් සිටිනවා නම් ඒ හැමෝම මේ පින් අනුමෝදන් වෙත්වා ඒ ඇත්තන් දුක්ඛයන්ගෙන් අත මිදී සැනසීම උදා කර ගනිත්වා උතුම් නිවනින් සැනසෙත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. දෙවියන්ටත් අපි පින් දෙමු. සියලු සම්‍යක් දෘෂ්ටික දෙවියන් මේ පින් අනුමෝදන් වෙත්වා මේ නිවසට මේ නිවසේ වාසය කරන අයට මේ පැමිණි හැමෝටම ඔයත්තන්ගේ ජීවිතවල සම්බන්ධව ලංකාවේ ඉන්න අයට මෙහි ඉන්න ආදරණීයන්ට හැමෝටම දෙවියන්ගේ අල්ම බැල්ම රැකවරණය සලසා දෙත්වා දෙවියන්ගේ ආශිර්වාදය සලසා දෙත්වා දෙවියෝ නිවනින් සැනසෙත්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න.
එත්තාවතා ච අම්මේහි සම්භතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතා ච අම්මේහි සම්භතං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතා ච අම්මේහි සම්භතං පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. මේ නිවසේ ඔබ සෑම දිනෙකටමත් ඔබගේ ඥාතීන්ටත් සිතක් වේවා, සාන්තියක් වේවා, හැම යහපතක්ම සැනසෙල්ලක්ම වේවා කියලා අදිෂ්ඨාන කරමින් සෙත් ගාථා සජ්ජායනා කරනවා. එසේම වේවා කියන ශ්‍රද්ධාවෙන් සමන් දෙන්න. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. භවතු සබ්බ නක්ඛත්ථයක්ඛ භූතානං පාපග්ඝා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේසං උපද්දවේ. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු තං සදා. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වද්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු.